ගොඩක් ආදරයෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ පාම් පිටි වලින් රසට කොහොමද කියලා ඉදියාප්ප හදාගන්නේ. හාල් පිටි වලින් ඉදියාප්ප හැදුවම සමහර වෙලාවට ඉදියාප්ප කැඩෙන්න බලනවා, කුඩු වෙනවා, ඒ වගේ ප්‍රශ්න වෙනවා. නමුත් පාම් පිටි වලින් අපිට ඒ ප්‍රශ්න මුකුත් නැතුව හරිම රසට හදාගන්න පුළුවන්, කැඩෙන්නේ නැතුව, කුඩු වෙන්නේ නැතුව ඉදියාප්ප හදාගන්න පුළුවන්. අනිත් එක තමයි හාල් පිටි වලින් ඉදියාප්ප හැදුවට වඩා පාම් පිටි වලින් ඉදියාප්ප හැදුවම තමයි ගොඩක් රස, ඒ වගේම මෙලෙක් එකට එන්නේ. එහෙනම් මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද කියලා පාම් පිටි වලින් ඉදියාප්ප හදාගන්නේ. ඉතින් මේකට මහ ලොකු දේවල් අවශ්‍ය වෙන්නේ. අපිට අවශ්‍ය වෙන්නේ පාම් පිටි, උණු වතුර, ලුණු. මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. අපි බලමු කොහොමද දැන් හදාගන්නේ කියලා. මම මෙතන අරගෙන තියෙනවා පාම් පිටි ග්‍රෑම් 500ක්. මේ පාම් පිටි ග්‍රෑම් 500 හොඳට හලලා අරගෙන තියෙන්නේ. ඊට පස්සේ පිරිසිදු රෙදි කඩකට මේ පාම් පිටි ටික දා ගන්න ඕන. මම මේ වගේ පිරිසිදු නැප්කින් එකක් තමයි ගත්තේ. ඊට පස්සේ මේ විදිහට මම මේ පෙන්නන විදිහට හොඳට පාම් පිටි ටික දාලා මේ විදිහට හොඳට තද කරලා ගැට කහ ගන්න. ඊට පස්සේ අපි මේක ස්ටීමරේ තඹ ගන්න ඕන පැයක්. පැයකට පස්සේ තමයි මේ තියෙන්නේ. ගොඩක් වෙලා දැන් පාම් පිටි එක තැඹුණාට පස්සේ පැයකට පස්සේ එළියට අරගෙන තියන්න එපා රෙදි කෑල්ල. එහෙම වුණොත් ඒකේ තියෙන වතුර ගතියට පාම් පිටි තෙත් වෙලා ඒක හරියන්නේ නැතුව යනවා. ඒ නිසා පාම් පිටි එක ස්ටීමරෙන් එළියට ගත්ත ගමන්ම වෙන භාජනයකට දාගන්න. දාලා ඉවර වෙලා හොඳට අතින් මේ විදිහට පොඩි කරගන්න රස්නි පිටම. ඉතින් මේ පාම් පිටි ග්‍රෑම් 500න් ඉදියාප්ප 50ක් හදාගන්න පුළුවන්. මේ විදිහට අතින් හොඳට පොඩි කරගන්න ඕන. රස්නි පිටම මේක කරගන්න. ඊට පස්සේ අපි මේ පොඩි කරගත්ත පාම් පිටි ටික නැවත වතාවක් හොඳට හලා ගන්න ඕන. ඊට පස්සේ තමයි ඉතින් අමාරු දේ තියෙන්නේ. පාම් පිටි ටික හලාගෙන පැත්තකින් තියාගෙන වතුර එකක් ලිපේ තියලා ඒ වතුර එක හොඳට රත් කර ගන්න ඕන. නටපු වතුර මේ තියෙන්නේ. ඊට පස්සේ වෙන භාජනයකට වතුර ටික දාගන්න. දාලා ලුණු පුරවලා තේ හැඳි දෙකක් ඒ වතුරේකට දාලා හොඳට කලවම් කරලා තුන් පාරක් විතර ඒ රස්නේ පොඩ්ඩක් යන්න අරින්න. ඒ කියන්නේ හුමාලේ පොඩ්ඩක් යන්න අරින්න තුන් පාරක් විතර. ඊට පස්සේ වතුර මේ විදියට පීරිස්කෝප් එකකින් එකතු කරන ගමන් හොඳට ලී හැන්දකින් කලවම් කරගන්න ඉක්මනට. කලවම් කරගන්නකොට වතුර වැඩි කරගන්න එපා. වතුර ටික දාලා කලවම් කරගන්න. මේකේ පදම ඉන්න ඕනේ. දැන් අපි පාප්ප අනන්නේ අර විසක් කූඩු වලවන්න. එතකොට දැන් පාප්ප මිශ්‍රණය අපි ඇලෙවුවම අතේ ඇලවෙනවා. නමුත් මේ පාම් පිටි මිශ්‍රණය අතේ ඇලවෙන්නේ නැහැ. මේ පාම් පිටි මිශ්‍රණය. ඊට පස්සේ අපිට තියෙන්නේ හොඳින් තෙල් තවර ගත්ත වංගෙඩියට, ඉදියාප්ප වංගෙඩියට මේ පිටි ටික දාලා ඉදියාප්ප වට්ටි වලට ඉදියාප්ප ටික වක් කරගන්න. ඉතින් හරි ලේසියට වක් කරගන්න පුළුවන් මම මේ කියලා දීපු පදමට ගත්තොත්. වතුර වැඩි කරගන්න එපා. ඒ වගේම වතුර අඩු කරගන්නත් එපා. ඒකේ පදම තියෙන්න ඕනි. හරි පදමට, නැත්තම් හරි අමාරුයි ඉදියාප්ප හදාගන්න. අනිත් දේ තමයි ඉදියාප්ප වට්ටි පිරිස් මේ හොදලා හොඳට අවුවේ වේලලා ගන්න. ඒ වගේ වතුර තිබුණොත් ඉදියාප්පේ තැඹුණාට පස්සේ පළවෙනි පාර ගලව ගන්න අමාරු වෙනවා. දෙවෙනි පාර නම් සාමාන්‍යයෙන් ගැලවෙනවා. ඒ නිසා හොඳට අවුවේ වේලලා ගන්න. වේලලා අරගෙන පොල් තෙල් චුට්ටක් වගේ තරවලා ගන්න පුළුවන් නම් හරි ලේසියට ලස්සනට ඉදියාප්පේ ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට හදාගත්ත ඉදියාප්ප ටික ස්ටීමරේ තඹ ගන්න තියෙන විනාඩි 10ක් වගේ යනකොට ඉදියාප්ප ටික තැම්බෙනවා. ඉතින් ඉදියාප්පේ ගලව ගනිද්දි පොඩ්ඩක් නිවෙන්න අරින්න. නිවෙන්න අරලා තමයි අපි ඉදියාප්ප ගලව ගන්න ඕන. එතකොට කැඩෙන්නේ නැතිව, කුඩු වෙන්නේ නැතුව ලස්සනට ඉදියාප්පේ ගලව ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මීට කලින් පාම් පිටි වලින් තඹලා ඉදියාප්ප හදලා නැත්නම් අදම try කරලා බලන්න. මේක රසම රස ඉදියාප්පයක්. හැමදාම මේ විදිහට කන්න හිතෙයි. ඉතින් හාල් පිටි හොයාගන්න නැත්නම් කොට ඉන්න බැරි නම් හොඳම දේ තමයි පාම් පිටි වලින් ඉදියාප්ප ටිකක් හදාගන්න එක. මේ ඉදියාප්ප කන්න පොල් සම්බෝල තිබුණත් ඇති. හොදි මුකුත් ඕනේ නැහැ. ඒ තරම් මෙලෙක්, ඒ තරම් soft එකට තියෙන ඉදියාප්පයක්. මම මේ කියලා දීපු ක්‍රමයට හදලා බලුවොත් ඔයාට වරදින එකක් නැහැ.
එහෙනම් මම තවත් දවසක ඉක්මනට මෙන්නම්. ඔයාලට සුබ දවසක්.